සාධු සාධු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධු සාධු සාධු. ඉති දීසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විද්‍යාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරුෂ ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ස්වාක්ඛාතෝ භගවතෝ ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ නාය පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරුෂ යුගානි අට්ඨ පුරුෂ පුද්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණෙය්‍යෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සාධු සාධු සාධු. තුන් ලෝකාග්‍ර වූ මාගේ සම්මා සම්බුදු බුදු පියාණන් වහන්සේ ඔබ වහන්සේ වෙනුවෙන් මේ සියලුම පූජාවන් පූජා කරමි, පූජා කරමි, පූජා වේවා, පූජාම වේවා. ඒ වාගේම ඔබ වහන්සේ ඉදිරියේ වැඩ වාසය කරන්නා වූ ඒ මහා අග සෞදරම වෙනුවෙන් මේ සියලුම පූජාවන් පූජා කරමි. ඒ වගේම මේ මහා බුද්ධ ශාසනයේ වසර 160ක් ජීවමානව වැඩ සිටි මහා බක්කුල රහතන් වහන්සේ ඇතුළු සීවලී මහා රහතන් වහන්සේ සියලු රහතන් වහන්සේලා රහතුන් වහන්සේලා වෙනුවෙන් මේ සියලුම පූජාවන් පූජා කරමි, පූජා කරමි, පූජා වේවා. මාගේ ලෝතුරු සම්මා සම්බුදු බුදු පියාණන් වහන්සේට බුදු බව ලබා ගැනීම සඳහා මා උපකාර වුණා වූ ජයශ්‍රී මහා බෝහාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේගේ නාමයට මේ සියලු පූජාවන් පූජා කරමි. ඒ වගේම දෝණයක් සර්වඥ ධාතුන් වහන්සේ තැන්පත් කර ඇති ස්වර්ණමාලී මහා චෛත්‍ය රාජයන් වහන්සේ ඔබ වහන්සේ වෙනුවෙන් මේ සියලු පූජාවන් පූජා කරමි. ඒ වගේම දළදා වහන්සේගේ තේජානුභාවය වෙනුවෙන් මේ සියලු පූජාවන් පූජා කරමි. මේ සියලු පූජාවන්ගෙන් බලාපොරොත්තු වෙන්නේ මෙම ස්ථානයට පැමිණ සහ පැමිණීමට බලාපොරොත්තු වෙන සියලු දෙනාගේම හිසේ සිට පාදාන්තය දක්වා ඇති සියලුම ලෙඩ රෝග සුවපත් කිරීම සඳහා ඔබ වහන්සේලාගේ මහා ශක්තිය මහා ශක්තිය ලබා ගැනීම සඳහා ඔබ වහන්සේලා වෙනුවෙන් මේ සියලුම පූජාවන් පූජා කරමි. ඒ වගේම දරුවන් දස දෙසුම් දෙනෙක්ගේ දස මාතා වූ ආදරණීය කිරියම්මාගේ ඒ මහා බලගත් ශක්තියෙන් මේ සියල්ල පූජා කරමු.. මේ ස්ථාන පැමිණි සියලු දෙනාටම ලෙඩ සුවපත් කර දීම වෙනුවෙන් ඔබතුමිය ඉතා අත් ගෞරවයෙන් මේ සියලු පූජාවන් පූජා කර ඔබතුමියගේ මහා ශක්තියෙන් සියලු දෙනාගේම හිසේ සිට පාදාන්තය දක්වා ඇති සියලුම ලෙඩ රෝග සුවපත් කිරීමට ශක්තිය ඇති බවට ඉතාමත්ම විශ්වාසය. පුංචි දරුවගේ සිට මහල්ලා දක්වා ඇති සියලුම ලෙඩ රෝග සුවපත් කිරීම ඔබතුමියට භාරයි. ඔබතුමියට ඒ මහා ශක්තිය සියලුම ලෙඩ රෝග සුවපත් කරනවා වගේම දරුවන් බලාපොරොත්තු වෙන සියලු දෙනාට දරුවෙක් ලබා ගැනීමට ශක්තිය ලබා දීමට හැකි බව ඔබතුමියට ඔබතුමියගේ මහා ශක්තියෙන් විශ්වාසයි. ඒ වගේම දැනට පුංචි බිලින්දාගේ ඇති සියලුම ලෙඩ රෝග සුවපත් කිරීමට මහා ශක්තියක් ඇති බව ඔබතුමියගේ මහා ශක්ති බලයෙන් විශ්වාසයි. දරුවන් දස දෙනෙක් බිහි කළ ඔබතුමියගේ මහා ශක්තියෙන් සියලු දෙනාගේ ලෙඩ සුවපත් කිරීම සඳහා ඔබතුමියගේ මහා ශක්තිය ඇති බව ඉතාමත්ම විශ්වාසයි. ඒ වගේම සියලු දෙනාගේ ලෙඩ රෝග සුවපත් කිරීම සඳහා ඔබතුමියට තව තවත් ශක්තිය ඇති බව විශ්වාසයි. මේ සියලු පින් ඔබතුමිය වෙනුවෙන්ද සියලු පූජාවන් කරමින් සාදු සාදු මේ සියලු පින් බලාපොරොත්තු වෙන පින් බලාපොරොත්තු නිවන් බලාපොරොත්තු වෙන සියලු දෙවියන් කෙරෙහි මහා අනුකම්පාවෙන් මේ සියලු පූජාවන් ආනිසංස බලයෙන් සියලු දෙවියෝ බලාපොරොත්තු වන උතුම් බෝධියකින් නිවන් ලබා ගැනීම සඳහා සියලු දෙවියන් කෙරෙහි මහා කරුණාවෙන් විශේෂයෙන් මෙම ස්ථානයේ බාරව වැඩ කටයුතු කරන මහා ගම්බාර දෙවියන් වහන්සේ ඔබ වහන්සේ වෙනුවෙන් මේ සියලු පූජාවන්ගේ ආනිසංස බලයෙන් නිවන් අවබෝධ කර ගැනීම සඳහා සියලු දෙවියන් කෙරෙහි මහා කරුණාවෙන් පින් අනුමෝදන් කරමු. ආකාශට්ඨා බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක ශාසනං. ආකාශට්ඨා බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ධම්ම දේශනං. ආකාශට්ඨා බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරන්ති. සාදු සාදු සාදු. ඒ වගේම මේ බුද්ධ ශාසනයේ වසර 108ක් ජීවමාන වැඩ සිටි මහා බක්කුල රහතන් වහන්සේ ඔබ වහන්සේගේ සසරේ කිසිම දවසක ලෙඩක් දුකක් කරදරයක් ඔබ වහන්සේ නොදුටු වෙන ඔබ වහන්සේගේ මහා ශක්ති බලයෙන් ඔබ වහන්සේ වෙනුවෙන් පූජා කරන ලද මහා ඖෂධ බලයෙන් සියලු දෙනාගේ හිසේ සිට පාදාන්තය දක්වා සියලු ලෙඩ දුක් සුවපත් කිරීමෙන් ඔබ වහන්සේගේ මහා ශක්තිය ලැබේවා. සාදු සාදු සාදු..